සුබ දවසක්. අද කතාව සියලු දෙනාගේම සිත්වල වසර 40කටත් වඩා වැඩි කාලයක් හොල්මන් කරන සිදුවීමක් බව කිව්වොත් එය නිවැරදි. මේ අපරාධය මිනිසෙක්ට සිදු කළ හැකි ක්‍රූරතම අපරාධයක් වීම නිසා පමණක් නොව නැවතුමක් නැති කුමන්ත්‍රණ දාමයක් මේ සිදුවීම වටා ගෙතී පැවතීමයි. අද සාකච්ඡාව ආරම්භයට පෙර මේ සිදුවීම ළමුන් හා සම්බන්ධ ලිංගික ප්‍රචණ්ඩ ක්‍රියා හා සම්බන්ධ සිදුවීමක් බවත් එම නිසා එවැනි තොරතුරු හා දර්ශන ඇතුළත් නිසා එවැනි කරුණුවලට සංවේදී පුද්ගලයන්ට නොසුදුසු කතාංගයක් බව සිහිපත් කළ යුතුයි. එසේනම් වැඩි කතා නොමැතිව අද අපි යොමු වෙමු ඔක්ලහාමා ප්‍රාන්තයේ සිදු වූ අහස පොළව නුහුලන මහා සංහාරය පිළිබඳ සොයා බැලීමට. ඇමරිකාවේ ඔක්ලහාමා ප්‍රාන්තය කියන්නේ ඇමරිකාවේ සෙසු ප්‍රාන්තවලට සාපේක්ෂව සමකාමී ප්‍රාන්තයක්. ඔක්ලහාමා ප්‍රාන්තය සුප්‍රසිද්ධ වන තවත් ප්‍රධාන කරුණක් තියෙනවා. ඒ තමයි 1909 සිට අද දක්වාම සෑම වසරකම පවත්වන බාලදක්ෂ කඳවුරු මාලාව. දහස් ගණනක තරුණ තරුණියන් තමා ජීවත් වන පරිසරයට ගැලපෙන ආකාරයට ජීවත්වීමට හුරු කරවන මේ බාලදක්ෂ කඳවුරු සඳහා ඇමරිකාවේ නොයෙක් ප්‍රාන්තවලින් දරුදැරියන් පැමිණෙනවා. මේ අවාසනාවකට ඇත්ත කතාව ආරම්භ වන්නේ වර්ෂ 1977 ජුනි මස 12 වෙනිදා සවස් කාලයේ. සිය ගණනාවක් වූ කුඩා දරුදැරියන් ඔක්ලහාමා බාලදක්ෂ කඳවුරට පැමිණෙන්නේ සති දෙකක කාලයක් පුරාවට තමාගේ ජීවිතයේ පළමු කඳවුරු අත්දැකීම ලබා ගැනීමටයි. ඒ අතරින් අද අපේ කතා නායිකාවන්ව මුලින්ම හඳුනා ගනිමු. මේ ඉන්නේ අවුරුදු 8ක් වයස ඇති ලෝරි ෆාමර්. පුංචි ලෝරි දරුවන් 5 දෙනෙකුගෙන් යුතු පවුලේ වැඩිමලා වුණා. සුරංගනාවියක් වගේ ලස්සන සිනහවක් තිබුණු ලෝරි හැම දෙනාගේම සිත් දිනා ගන්නට සමත් වුණා. ඊළඟට වයස අවුරුදු 10ක් වූ ඩොරිස් ඩෙනිස් මිල්නර් ඉගෙන ගැනීමට ඉතාම දක්ෂයෙක් ඩෙනිස්. තරමක නිහඬ චරිතයක්. අවසානයට එකතු වෙන්නේ වයස අවුරුදු 9ක් වූ මිෂෙල් ගුසායි. ක්‍රීඩාවට දක්ෂයෙක් වුණු මිෂෙල් තමයි කණ්ඩායමේ දඟකාරිය වුණේ. 100කට වැඩි කුඩා දැරිවියන් කඳවුරු කිහිපයකට බෙදනු ලැබූ අතර එක් කඳවුරක කූඩාරම් කිහිපයක් වන ලෙස දැරිවියන් කාණ්ඩ කොට තිබුණා. ඉතින් මේ තිදෙනාටම සති දෙකක කාලයක් එකම කූඩාරමක කටයුතු කිරීමට අවස්ථාව එළඹුණා. දැරියන් තිදෙනා කායෝවානම් කඳවුරු ඒකකයට තේරීපත් වුණ අතර ඔවුන්ට හිමි වුණ කූඩාරම් අංක 7 පිහිටා තිබෙන්නේ කඳවුරු ප්‍රධානියාගේ කඳවුරෙන් මෙන්ම සෙසු කඳවුරු වලින්ද තරමක් ඈතට වෙන්නටයි. එදින රාත්‍රියේ හිටි හැටියේම ධාරානිපාත වර්ෂාවක් ඇදහැළුණු නිසා සැලසුම් කළ පරිදි රාත්‍රී ගිනිමල සංදර්ශනය පැවැත්වීමට නොහැකි වුණා. ඒ නිසා රාත්‍රී ආහාරයෙන් පසුව සියලු දෙනාම නින්දට පිවිසුණා. ඒ පසුදින සිට ආරම්භ වන නව අත්දැකීමට මුහුණ දීමේ අරමුණ. නමුත් බාලදක්ෂ කඳවුරේ සැඟවී සිටි යක්ෂයා පිළිබඳ කිසිවෙකු දැන සිටියේ නැහැ. පසුදින උදැසන උදා වුණා. කඳවුරු මෙහෙය වූ එක කඳවුරු ප්‍රධානියෙක් උදැසනින්ම පිටත් වූයේ සියලු දෙනාටම කලින් ස්නානය කිරීමටයි. එවිට ඇය දුටුවේ ඇස්සතහාගත නොහැකි දර්ශනයක්. ගසක් යට තිබෙන දැරියකගේ ශරීරයක් දුටු ඇය වහා බියට පත්ව දිව ගියේ මේ පිළිබඳව කඳවුරු ප්‍රධාන බාබරා ඩේ හට පැවසීමටයි.
ඔවුන් වහාම අදාළ ස්ථානයට පැමිණෙන විටද ඔවුන් දුටුවේ ඇය මියගොස් ඇති බවයි. අපරාධයේ බරපතලකම නිසාම ඔවුන් ඉක්මනින්ම සමස්ත සියලුම කඳවුරුවල දැරිවියන් අතුරුදන්ව ඇත්තැයි සොයා බැලූ විට ඔවුන් දැනගත්තේ පෙරටත් වඩා බිහිසුණු හෙළිදරව්වක්. ඒ කයෝවා ඒකකයේ කුඩාරම් අංක 7 සිටි දැරියන් තිදෙනාම අතුරුදන්ව ඇති බවයි. වහාම ඔක්ලහාමා ප්‍රාන්ත පොලිස් නිලධාරීන් එම ස්ථානයට පැමිණි අතර ඔවුන් විසින් ආවරණය කර තිබුණු දැරියගේ අනන්‍යතාව හඳුනාගනු ලැබුවා. එලෙස මරා දමා තිබුණේ අවුරුදු 10ක් වයස ඇති ඩොරිස් ඩෙනිස් මිල්න වූ අතර ඇයගේ අත් හා කට බැඳ දමා තිබුණා. ඇයගේ බෙල්ල වටා කුඩා ලණුවක් තිබුණ අතර ඇයගේ ගෙල සිරකොට මරා දමා තිබෙන බවට සියලු දෙනාටම අවබෝධ වුණා. එමෙන්ම ඇයගේ කලිසම ඉනෙන් පහළට වන ලෙසට ගලවා දමා තිබුණා. ඇයව ලිංගික අපහරණයට ලක්වී ඇති බව පරීක්ෂකයන් සොයාගනු ලැබුවේ ඒ අනුවයි. එම ස්ථානයේ තිබුණු අනිත් බෑගයන් දෙක විවෘත කිරීමට කිසිවෙකු නිර්භීත වූයේ නැහැ. ඩෙනිස්ට සිදු කර තිබුණු අපරාධයේ ස්වභාවයෙන් කම්පා වී සිටි පරීක්ෂකයන් අවසානයේ එම බෑග් දෙකද විවෘත කරන අතර එහිදී දක්නට ලැබුණේ ඔවුන් සූදානමින් සිටි දෙයමයි. මරා දමා තිබූ මිෂෙල් ගුසායි සහ ලෝරි ෆාමාගේ ලෙයින් පෙඟුණු සිරුරු ඒ අනුව සොයාගනු ලබනවා. වහාම හෙලිකොප්ටර් ආධාරයෙන් ගුවනින් සෝදිසි කිරීම් සිදු කළ අතර වහාම සෙසු දැරියන් සියලු දෙනාම තමන්ගේ නිවාසවලට යැවීමට කඳවුරු ප්‍රධානයෙන් කටයුතු කරනු ලැබුවා. අපරාධ ස්ථාන පරීක්ෂකයන් එම ස්ථානයේ තිබී යම් සාක්ෂි කිහිපයක් සොයාගනු ලැබුවා. ඒ යටතේ ඇස් කණ්ණාඩි යුගලයක්, ඩක්ටේප් රෝලක් සහ රතු පැහැති විදුලි පන්දමක් සොයාගනු ලැබුවා. විශේෂයෙන් විදුලි පන්දමේ බල්බය කොටස කළු පැහැ ප්ලාස්ටික් බෑගයක කොටසකින් ආවරණය කර එහි කුඩා සිදුරක් සකසා තිබුණා. එය ආලෝක සීමාව අවම කිරීමට යෙද වූ උපක්‍රමයක් වුණා. ඒ අනුව මේ අපරාධය පූර්ව සැලසුම් සහගතව කළ අපරාධයක් බව සොයාගනු ලැබුවා. මලසිරුරු සොයාගත්තේ ඔවුන්ගේ කූඩාරමට යාර 150ක් පමණ දුරින් වූ අතර පරීක්ෂකයන් කූඩාරම් අංක 7 පරීක්ෂා කිරීමට කටයුතු කළා. කූඩාරමේ වම්පසින් මුලින්ම තිබුණේ ලෝරිගේ නිදන ඇඳයි. ඊට පිටුපසින් මිෂල්ගේ ඇඳ තිබුණු අතර දකුණු පසින් ඩෙනිස්ගේ නිදන ඇඳ පිහිටා තිබුණා. එම ඇඳවල් වල තිබුණු ඇඳ රෙති, කොට්ට කවර ආදී සියල්ල එම ස්ථානයෙන් අතුරුදන්ව තිබූ අතර බිම මෙට්ට සහ කූඩාරම් රෙති ලෙයින් පෙඟී ගොස් තිබුණා. කූඩාරමට පැමිණි යම් අදිසි ඝාතකයෙක් මේ කුඩා දැරිවියන් තිදෙනාට අතිශය අමානුෂික ආකාරයට පහර දීම් සිදු කර තිබුණු බව හෙළි වූ අතර විවිධ ප්‍රමාණයේ පාවහන් සටහන්ද කූඩාරම් බිම පුරා ලෙයින් සටහන්ව තිබුණා. මීට අමතරව කූඩාරමින් පිටත වෆල් ස්ටොම්පර් වර්ගයේ සපත්තු සටහනක්ද සටහන්ව තිබුණා. අපරාධ ස්ථානයෙන් හමු වූ භාණ්ඩ සියල්ල වැඩිදුර පරීක්ෂණ සඳහා යවූ අතර දැරියන්ගේ සිරුරු මරණ පරීක්ෂණ පැවැත්වීම සඳහා පිටත් කරවනු ලැබුවා. අපරාධ ස්ථානයේ ඇඟිලි සලකුණු සටහන් හෝ ඝාතන ආයුධ සොයා ගැනීමට හැකි වුණේ නැහැ. මේ නිසාම පොලිස් පරීක්ෂකයන් කැලෑව පුරා සෝදිසි මෙහෙයුම් ආරම්භ කළා. මද වේලාවකින් ජැක් ෂෙරොෆ් නම් පුද්ගලයෙක් මේයර්ස් කවුන්ටි පොලිස් කාර්යාලයට පැමිණිල්ලක් ඉදිරිපත් කරමින් පවසා සිටියේ තමන්ගේ ගොවිපලේ නිවසට යමෙක් රහසින් ඇතුළු වී ඇති බවයි. ජැක්ගේ ගොවිපල පිහිටා තිබුණේ කඳවුරට සතපුම් 3 කාලකට එහායි. පොලිස් පරීක්ෂණවලදී එම නිවසේ බිම සටහන්ව තිබූ වෆල් ස්ටොම්පර් වර්ගයේ පාවහන් සලකුණු හමු වුණා. ජැක්ගේ නිවසින් ඩක්ටේප් රෝලක් සහ නයිලෝන් ලණු කැරැල්ලක් අතුරුදහන්ව තිබූ අතර මේ අතුරුදන් වූ බාට මිනීමරුම සමග සැසඳුණා. පරීක්ෂකයන් අනුමාන කළේ
ජැක්ගේ නිවසට පැමිණ සොරකම් කළ භාණ්ඩද යොදාගෙන ඝාතකයා මේ ඝාතන මාලාව සිදු කළ බවයි. ඊට පසු දින දැරියන්ගේ මරණ පරීක්ෂණ සිදු කළ අතර ලොරි ෆාමගේ මරණයට හේතුව වූයේ මොට ආයුධයකින් හිසට එල්ල කළ පහර දීමක් වූ අතර මිෂෙල් ගුසෙයිගේ හිසට එල්ල කරන ලද පහරදීම් 6ක් හරහා සිදු වූ කම්පනයෙන් මිය ගොස් තිබුණා. ගෙල සිරකිරීම සහ මොළයට ඔක්සිජන් සැපයීම අඩාල වීම හේතුවෙන් ඩෙනිස් මිල්නර් මිය ගොස් තිබූ අතර ඝාතකයා විසින් මේ දැරිවියන් තිදෙනාවම අපයෝජනය කර තිබුණු බව අධිකරණ වෛද්‍යවරුන් සොයා ගනු ලැබුවා. හිසට එල්ල කරන ලද පහරදීම්වල ස්වභාවය සහ හැඩය එකිනෙකට වෙනස් වූ අතර මෙය ආයුධ කිහිපයක් භාවිතා කොට සිදු කරන ලද පහරදීමක ප්‍රතිඵලයක් බව හෙළිවුණා. දැරියන්ගේ සිරුරු දමා තිබූ නිදන බෑග තුල තිබේ නාදුනන පුද්ගලයෙකුගේ හිසකෙස් හමු වූ අතර යෝනි මාර්ග අවට තිබූ ශුක්‍ර සාම්පල පවා සොයා ගැනීමට හැකි වුණා. නමුත් DNA තාක්ෂණය එකල එතරම් දියුණු යුගයක තිබුණේ නැහැ. කෙසේ වෙතත් කඳවුරු නායකයන්ට අයත් යම් යම් භාණ්ඩද සොරකම් කර තිබූ අතර අපරාධ ස්ථානයෙන් හමු ඇස් කණ්ණාඩි යුවලද එලෙස සොරකම් කරන ලද එකක් බව හෙළිවුණා. ඒ අනුව ඝාතකයා බොහෝ කූඩාරම් වලට රහසේ ගොස් භාණ්ඩ සොරකම් කර කූඩාරම් අංක 7ට පැමිණ එහි සිටි කුඩා දැරියන් තිදෙනාව බිලිගත් බව අනුමාන කළ හැකි. දින 3කට පසුව පරීක්ෂකයන්ට වටිනා සාක්ෂියක් ලැබුණා. ඒ අපරාධ ස්ථානයෙන් සතපුම් 3ක් පමණ දකුණට වන්නට පිහිටි කුඩා ගුහාවක් පිළිබඳවයි. මෙහි දින කිහිපයකට පෙර යමෙක් නැවතී සිට ඇති බවට පෙන්වන සාක්ෂි තිබුණු නිසා පරීක්ෂකයන් එයට අවධානය යොමු කරනු ලැබුවා. එහිදී පත්තර කැබලි, කළු පැහැ ප්ලාස්ටික් බෑගයක කොටස්, මාස්කින් ටේප් රෝලක් සහ අපරාධ ස්ථානයෙන් සොරකම් කරන ලද තවත් අවුකන්නාඩි යුගලයක් හමු වුණා. ඊට අමතරව ආදාළ ස්ථානයේ තිබී තරුණියන්ගේ රුව සටහන්ව තිබූ ඡායාරූප දෙකක් හමු වුණා. මේ සොයා ගැනීම අපරාධය විසඳීමට මූලික අඩිතාලම සපයා දුන්නේ ගුහාවෙන් හමු ද්‍රව්‍ය සියල්ලම සත්‍ය අපරාධය හා සැසඳී තිබීමයි. ගුහාවෙන් හමු වුණු තරුණියන්ගේ ඡායාරූප මාධ්‍ය හරහා ප්‍රචාරය කළ අතර පරීක්ෂකයන්ට ඒ ඡායාරූප ලබාගත් ඡායාරූප ශිල්පියා දුරකථන ඇමතුමකින් සම්බන්ධ කරගනු ලැබුවා. ඔහු පූර්ණ කාලීනව ඔක්ලහාමා සිරගෙදර සේවය කළ පුද්ගලයෙක් වූ අතර මේ ඡායාරූප විවාහයකදී ගත් ඒවා බව ඔහු හෙළි කරනු ලැබුවා. ඇතැම් අවස්ථාවලදී සිරකරුවන්ව යම් යම් වෙනත් කාර්යයන් සඳහා යොදා ගන්නා අතර මේ ඡායාරූප සංස්කරණය කිරීමට උපකාරී වූ ජීන් ලිරොයි හාට් නම් සිරකරු පිළිබඳව පරීක්ෂකයන්ගේ අවධානය යොමු වුණා. හාට් කියන්නේ ඔක්ලහාමා පොලිසියට නාදුනන චරිතයක් නෙවෙයි. ඔහු ඒ ප්‍රදේශයේම පදිංචිකරුවෙක් වූ අතර 1966 දී තරුණියන් දෙදෙනෙකුව පැහැරගෙන ගොස් අමානුෂික ආකාරයට ඔහු දූෂණය කරනු ලැබුවා. ඔහු ඒ තරුණියන්ගේ අත්පා හා කට බැඳ තමා මේ අපරාධ සිදු කළ අතර මෙය බාලදක්ෂ කඳවුරේ සිදු වූ මිනීමැරුමට සමාන වුණා. ඉන් පසුව ඔහු ඒ වරදට සිරගත වුවත් යහපත් චර්යාවන් නිසා ඔහු ඉක්මනින්ම නිදහස් වුණා. ඉන් පසුවද ඔහු විසින් සොරකම් රැසක් සිදු කළ අතර නැවත ඔහු සිරපාරයට ගත්තද අවස්ථා කිහිපයකදී ඔහු සිරගෙදරින් පැන යනු ලැබුවා. ඒ අනුව ඔහු 1973 දී සිරගෙදරින් පැන ගිය අතර ඉන් පසුව ඔහුව සොයා ගැනීමට කිසිවෙකුට හැකි වුණේ නැහැ. ඒ අනුව වසර 4ක් පුරාවට නීතියෙන් පැනගොස් සිටි හාට් මේ අපරාධය සිදු කළ බව
පරීක්ෂකයන් විශ්වාස කළ අතර ඒ යටතේ ඔහු අත්අඩංගුවට ගැනීම වෙනුවෙන් ඔක්ලහමා ප්‍රාන්තයේ විශාලතම මෑන්හන්ට් මෙහෙයුම දියත් කරනු ලැබුවා. ඇමරිකානු ස්වදේශිකයෙකු හාට් මෙවැනි අපරාධයක් සිදු නොකරන බව ඔහුව දැන සිටි පිරිසක් විශ්වාස කළ අතර හාට් කුක්සන් හිල් නම් කැලෑබද ප්‍රදේශයේ පාලු නිවසක සැඟවී සිටින බවට පොලිසියට ඔත්තුවක් ලැබුණා. ඒ වර්ෂ 1978 වසරේ අප්‍රේල් මස 6 වෙනිදායි. සිය ගණනක් වූ පොලිස් නිලධාරීන් සැක සහිත නිවස වැටලූ අතර එහි සැඟවී සිටි ජීන් ලිරෝයි හාට්ව අත්අඩංගුවට ගනු ලබනවා. ඝාතන වලින් මාස 19කට පසුව එනම් 1979 මාර්තු මස 5 වෙනිදා ජූරිය තේරීම ආරම්භ වුණා. ඔක්ලහමා ප්‍රාන්තයේ වැඩි වශයෙන් ජීවත් වූයේ ස්වීදේශික ඇමරිකානු ජනතාවයි. හාට් ස්වීදේශික ඇමරිකානුවෙක් වුණු නිසා අපක්ෂපාතී ජූරියක් තෝරා ගැනීමට බොහෝ කාලයක් ගත වුණු අතර නඩු විභාගයේ වැඩි වාසියක් හිමි වූයේ විත්තිකරුවන්ගේ පාර්ශවය වෙතටයි. එයට හේතුව වූයේ රජයේ පාර්ශවය වෙනුවෙන් ඉදිරිපත්ව සිටි නීතිඥවරයාගේ අදූරදර්ශී සහ අදක්ෂකම නිසා වෙනුයි. අපරාධ නඩු පිළිබඳව කිසිදු අත්දැකීමක් නැති නීතිඥවරයෙක්ව ඔක්ලහමා දිස්ත්‍රික්කයෙන් යොදා තිබූ අතර ඔහු වාණිජ පරමාර්ථ මුල් කරගෙන අපරාධයේ තොරතුරු පුවත්පතකට ලබා දී ඇති බව හෙළි වුණා. උසාවියේදී මේ පිළිබඳව ඔහුගෙන් ප්‍රශ්න කළ විට ඔහු ව්‍යාජ පිළිතුරු ලබා දීම නිසා රජයේ නීතිඥවරයා පිළිබඳ ජූරියට තිබූ අපක්ෂපාතී බව අහිමි වී ගියා. ඉන්පසුව නැවත වෙනත් නීතිඥවරයෙක් නඩුව වෙනුවට පත් කළ නමුත් නඩුවට විය හැකි හානිය ඒ වන විට සිදු වී අවසන්. පැය 5ක පමණ සාකච්ඡාවලින් පසුව ජූරිය විසින් ලීරොයිඩ් හාට් මේ ත්‍රිත්ව ඝාතනයට වරදකරු නොවන බව ප්‍රකාශ කරනු ලැබුවා. වින්දිතයන්ගේ පාර්ශවය හඬා වැටුණු අතර හාට්ව අත්අඩංගුවට ගැනීමට සැබෑ ලෙසටම මහන්සි වූ සියලු පොලිස් නිලධාරීන්ගේම බලාපොරොත්තු බිඳ වැටුණා. කෙසේ වෙතත් හාට්ගේ පෙර වැරදි නිසා ඔහු නැවත සිරගෙට නියම වූ අතර මාස 3කට පසුව ඔහු හෘදයාබාධයකින් සිරගෙදර තුලදීම අඩු වයසින් මිය යනු ලැබුවා. මේ සිදුවීම නැවතත් කරලියට එන්නේ නව DNA තාක්ෂණය යටතේ පරීක්ෂණ මෙහෙයවීම හරහායි. ඒ යටතේ FBI විසින් ශරීරවල තිබුණු ශුක්‍ර සාම්පල් හරහාද කෙස්ගස් හරහාද සැකකරුවන්ට අයත් අර්ධ DNA පැතිකඩක් නිර්මාණය කරනු ලැබුවා. නමුත් තවමත් මේ ක්‍රූර ත්‍රිත්ව ඝාතනයට වරදකරු කවුරුන්ද යයි සොයාගෙන නැහැ. කෙසේ වෙතත් තවමත් මේ මිනිමැරුම් පරීක්ෂණය සක්‍රීය මට්ටමින් සිදු කරනු ලබන අතර අනාගතයේ දවසක මේ පුංචි සුරංගනාවියන්ගේ ජීවිත විනාශ කළ කුරිරු ඝාතකයා නීතියේ රැහැනට හසු වෙනු ඇතැයි අපි විශ්වාස කරනවා. සැබෑ ඝාතකයා ලීරොයි හාට් නීතියෙන් බේරුණ නමුත් ඔහු වෙත ළඟා වූ ෂණික මරණය ස්වභාව ධර්මයෙන් ඔහුට ලැබුණු දඬුවමක්ද? එසේත් නැතිනම් ඝාතකයා වෙනත් අයෙක්ද? මේ ගැටලු සියල්ල අප ඉදිරියේ ඉදිරි කරමින් මේ පුංචි දැරියන් තිදෙනාම මේ වන විට සාමදානයෙන් සැතපෙනවා. එසේනම් මේ ආකාරයටයි අද අපේ සාකච්ඡාව අවසන් වන්නේ. කතාව තරමක් දීර්ඝ වුවත් එහි අවසානය වන තෙක්ම කුතුහලය නිසා ඔබ අප සමග රැඳී සිටිනු ඇතැයි අපි විශ්වාස කරනවා. එසේනම් නැවත හමුවන තුරු ඔබට සුබ දවසක්.